නංගි ඇති තරම් අද බීප බොන්න ඕනේ ඈ. ඔව් අක්කේ, මම අද උදේ ඉඳන් වතුර උගුරක්වත් බිව්වේ නෑ. මං බඩේ හොඳට ඉඩ තියාගෙන ආවේ. ඔයා බය නැතුව යන්නකෝ. ගිහින් ඉල්ලන්න ඇහුවොත් කියන්න විමලක්කගේ යාළුවා කියලා. අක්කේ ඔයාලද දන්සල කරන්නේ? අපේ වගේ තමා. යා යා යා. පුතේ මේකට දාලා දෙන්න. මේවත් තියෙනවා. මේ එහෙම බීම දෙන්නේ නෑ මෙතන. එහෙම කොහොමද අපේ සල්ලි වලින් මේ දන්සල් කරන්නේ? මේ බෝතලයකටවත් දාලා දෙන්න වෙන වැඩක් තියනවද? නිකන් මේ බොරුවට ආධාර දෙද්දි දැන් කොහොමද? අපි මේ මෙහෙම කරන්නේ කියලා කිව්වේ. මේ මේ මොකද මල්ලි ප්‍රශ්නේ? ප්‍රශ්නේ අපේ සල්ලි අරගෙන අපිට බීම එකක්වත් හරියට දෙන්නේ නැති එක. නේද නංගි? ඕකට තමයි අක්කේ කියන්නේ කුහකකම කියලා. අනේ මේ අපිට ආධාර දුන්න කට්ටියද මේ පුරවලා දෙනවා ඕක. අපිට ආධාර කරපු මිනිස්සු මේ. හරි මිස් පොඩ්ඩක් ඉන්න. ගෞරව කරන්න දන්නේ නෑ පොඩ්ඩක්වත්. පුතා මේ මං නිකමට වගේ අහන්නේ. මේ මිනිස්සු අපිට කොච්චරක් විතර ආධාර කරා? රුපියල් 100ක් දුන්නේ.